lanes, I've been driving this train. Years in this lane, there's no stopping this flame. Cause I came to the game and I changed it to play how I like, rearranged it to my. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද අපි බලන්න යන්නේ බොහොම අඩු ඉඩ කඩක ඉවත දාන හාල් කවර වලින් කොහොමද පිපිඤ්ඤාවකාවක් කරගන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා කිලෝ 5 ප්‍රමාණයේ හාල් කවර 5ක්. ඔබට පැල ගණන වැඩි කිරීමට අවශ්‍ය නම් මීට අමතර හාල් කවර යොදා ගැනීමට පුළුවන්. මුලින්ම අපි මේ කවර වල සිදුරු කිහිපයක් හදා ගන්නවා මෙන්න මේ විදිහට. බෑග් පහේම මේ විදිහට සිදුරු හදාගත්තට පස්සේ අපි බෑග් වලට පස් මිශ්‍රණය පුරව ගන්නයි සූදානම් වෙන්නේ. මේ පස් මිශ්‍රණය අපි හදලා තියෙන්නේ මතු පිටපස්, කොම්පෝස්ට් සහ වැලි එකට එක අනුපාතයෙන් මිශ්‍ර කරලා. ඔබට මීට අමතරව පොල්ලෙලි කැබලි, කරදහය වගේ දේවලුත් මේ මිශ්‍රණයට එකතු කරගන්න පුළුවන්. පස් මිශ්‍රණය මේ ආකාරයට අපි බෑග් පහටම පුරව ගත්තට පස්සේ හොඳ සුදුසු ස්ථානයක තියාගන්න ඕනේ. මතක තියාගත යුතු ප්‍රධාන කරුණක් තමයි පස් පිරවීමේදී බෑග් එකේ කට මට්ටමට එනකම් පුරවන්න හොඳ නැහැ. සාමාන්‍යයෙන් අඟල් 3ක් පමණ කට මට්ටමට සිටිනසේ තමයි පුරව ගන්න ඕනේ. ඔබේ ගෙවත්තේ වැට මේ සඳහා සුදුසුම ස්ථානයක් විදිහට කියන්න පුළුවන්. කම්බි වැටක් හෝ දැල් වැටකට මේ පිපිඤ්ඤා වැල් අපිට පුරුදු කරගන්න පුළුවන්. අපි මේ පැල තබා ගන්න ස්ථානය හොඳින් හිරුවෙලිය වැටෙන ස්ථානයක් වෙන්න ඕනේ බව අනිවාර්යෙන් මතක තබා ගන්න. මේ විදිහට බෑග් ටික තියාගත්තට පස්සේ අපි බීජ සිටුවා ගැනීමක් සිදු කරනවා. මතක තියාගන්න පිපිඤ්ඤා බීජ තවන් කරන්නේ නැහැ. කෙලින්ම අපි බෑග් වල සිටවන්නේ. මෙහි බීජ සිටුවා ගැනීමේදී බීජ දෙකක් සිටුවා ගන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද යම් හේතුවක් නිසා එක බීජයක් පැලුනේ නැත්නම් අනිත් බීජය හෝ පැලවෙනවා. මේ බීජ සිටුවා ගැනීමෙන් පසුව හොඳින් වතුර යොදන්න ඕනේ. මේ පස් මිශ්‍රණය හොඳින් තෙමී යන විදිහට හොඳින් වතුර යොදන්න. පිපිඤ්ඤා බීජ බොහොම ඉක්මනට පැලවෙනවා. මේ තියෙන්නේ අපි බීජ සිටුවලා දවස් 7කට පස්සේ පැල ඉතාමත් ඉක්මනින් වර්ධනය වෙලා තියෙනවා. හොඳ ආලෝකයක් ලැබුණ නැත්නම් මේ පැල අනවශ්‍ය විදිහට දික් වෙන්න පුළුවන්. ඒක නිසා හොඳ ආලෝකයක් ලබා දෙන්න මතක තියාගන්න. මේ පැලවලට දැන් වයස සති 2ක් වෙනවා. මේ අවස්ථාවේදී මම ආධාරක සිටුවගෙන තියෙනවා. මොකද මේ පැල වැටෙන්න පුළුවන්. ඒකට පොඩි ආධාරකයක් අවශ්‍යයි. පොඩි ප්‍රමාණයක් ඉහළට නන්වා ගැනීම සඳහා. දැන් අපේ පැලවලට සති 3ක වගේ කාලයක් ගත වෙනවා. මේ අවස්ථාවේදී පැලවලින් පහුරු දැක ගන්න පුළුවන්. මේ පහුරු අපේ වැටට සම්බන්ධ කරලා වැට දිගේ අපිට මේ පැල පුහුණු කරගන්න පුළුවන්. මේ වෙන විට අපේ පැලවලට වයස හරියටම මාසයක් වෙනවා. ඔබට බලා ගන්න පුළුවන් මේ පැල බොහොම ඉක්මනින් වර්ධනය වෙනවා. මේ අවස්ථාවේදී කිසිම අපේ උදව්වක් නැතුව මේ පැල වැට අල්ලගෙන ඉක්මනින් ඉහළට නගිනවා ඔබට දැක ගන්න පුළුවන්. මේ කාලෙදී වැල් වලින්
තිරස් අතට අතු වර්ධන වෙනවා. මෙන්න මේ වගේ ඒ අතු අතින් කඩලා ඉවත් කරගන්න මතක තියාගන්න. මේ වන විට අපේ පැලවලට වයස මාසෙකුත් සතියක් වගේ වෙනවා. මේ කාලේදී අපිට මල් දක ගන්න පුළුවන්. මුලින්ම මේ වැල්වල හැදෙන්නේ පිරිමි මල්. ඊට පස්සේ තමයි ගැහැණු මල් හැදෙන්නේ. මේ පිරිමි මල් හැදිලා සතියක් පමණ යනකොට ගැහැණු මල් හට ගන්නවා අපිට බලා ගන්න පුළුවන්. මේ අවස්ථාවේදී අපේ බෑග් වලට තව කොම්පෝස්ට් හෝ අවශ්‍ය නම් රසායනික පොහොර එකතු කරගන්න පුළුවන්. අපි මුලින්ම මේ බෑග් වල ඉඩක් තබා ගත්තේ ඒ සඳහා. මේ වැල් වලට මාස එකමාරක් වගේ යනකොට මුලින්ම අපිට ගැහැණු මල් බලා ගන්න පුළුවන්. මේ ගැහැණු මල් හඳුනා ගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි මලේ පෙති සහ නටු අතර ප්‍රදේශය කුඩා පිපිඤ්ඤා ගෙඩියක හැඩයක් තිබීම. අපි මේ වැල් ගෙවත්තේ සිටුවාගෙන තියෙන නිසා විශේෂයෙන් පරාගණයකට ලක් කිරීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. මේ වගේ කෘමි සතුන් එයාලා විසින්ම පරාගණය සිදු කරනවා. ගැහැණු මල් පිපිලා හරියටම දවසක් ගත වුණාට පස්සේ මෙන්න මේ වගේ පොලිතින් බෑග් එකකින් අපි මල සම්පූර්ණයෙන්ම ආවරණය කරගන්න මතක තියාගන්න ඕනේ. මේ විදිහට පොලිතින් කවරයකින් ආවරණය කරගත්තේ නැත්නම් ඉල්මැස්සා කියන කෘමිසතා අනිවාර්යෙන් මේ කරල් වලට හානි කරනවා. එයා මේ කරල් ඇතුලේ බිත්තර තැම්පත් කිරීමක් කරනවා. ඊට පස්සේ බිත්තර වලින් පණුවෙක් හැදිලා මෙන්න මේ විදිහට කරල් ඇද වෙලා වර්ධනය වෙන්නේ නැති තත්වයකටපත් වෙනවා. මේ කාලයේදී විශේෂයෙන් මල් පිපෙන ගෙඩි හැදෙන කාලයේදී මේ වැල් වලට ලොකු වතුර ප්‍රමාණයක් උවමනා කරනවා. ඒකින්ද අනිවාර්යෙන් උදේ සහ හවස වතුර දාන එක සිදු කරන්නම ඕනේ. මේ විදිහට ඔබටත් පුළුවන් පිපිඤ්ඤා වගාවක් පටන් ගන්න. විශේෂයෙන් මේ පිපිඤ්ඤා භෝගය ඉතාමත් ඉක්මනින් නැස් වෙන්න දෙන භෝගයක් නිසා ඉතාමත් ඉක්මනින් ඔබට ඵලදාව ලබා ගන්න පුළුවන්. ඒ වගේම රෝග පලිබෝධත් යම් කිසි දුරකට අඩු නිසා ලේසියෙන් ගෙවත්තේ මේ පිපිඤ්ඤා භෝගය වගා කරගන්න පුළුවන්. එහෙමනම් බොහොම ස්තුතියි ඔබට මේ වීඩියෝ නැරඹුවාට. මේ වීඩියෝ සම්බන්ධව අදහස් හෝ ගැටලු ඔබට තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ Agreen Agriculture YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියටත් නරඹන්න. බොහොම ස්තුතියි. සුබ දවසක්.